අද අපි කතා කරන්නේ මේ වගේ කියන්නේ භාවිත ප්ලාස්ටික් බෝතලයක් කලාත්මක නිර්මාණයක් කරන්න කොහොමද අපි විසුතුරු පැලයක් මගින් එය සජීවී කරන්නේ කියන කතාව. ඒකට මේ ඇත්ත වශයෙන්ම ඒ කියන්නේ බින්දනයට ගෙන දෙන දෙයක්. ඔබ ගාව විසුතුරු පැල තිබෙනවා නම් එකතුවක් ඔබට নানা විදියට මේකට ඒ කියන්නේ අනුගත වෙන්න පුළුවන්. ඔබට බලන්න මේ ඇත්ත වශයෙන්ම මේ තියෙන්නේ බර්ඩ්නෙස් වල එකක්. මේ තියෙන්නේ ඒ කියන්නේ භාවිත බෝතලයක්. හරි. අපි මේ වගේ බෝතලයක් ගත්තොත් එහෙම ඔබට තියෙන පොඩි දෙයයි ඔබට මේ වගේ පොඩි මේකකින් ඒ කියන්නේ මෙහෙම කැපුම් තලයක් අයින් කරලා අපිට හදා ගන්න පුළුවන් මේ වගේ නිර්මාණයක්. බලන්න. හරි. ඔබට මේක තමයි අපේ නිකන් සම්පූර්ණ බඳුන. අපිට පුළුවන් පොඩි ඒ කියන්නේ මේ අනයක් රත් කරලා එක හිලක් මේකෙන් අයින් කරන්න ඊට වැඩිය කරන්න එපා. මොකද අපි මේකට වතුර දාන්නේ සුමානකට සැරයක්. එතකොට මේ වගේ නිර්මාණයක් කරගත්තට පස්සේ අපිට පුළුවන් මේකට මේ වගේ පුරවන්න. මේකට ඕනේ වැලි, ඒ කියන්නේ කොටස් දෙකකට තියෙනවා නම් කොම්පෝස්ට් නැත්නම් මේ කොහොබත් කොටස් එකක්, කොම්පෝස්ට් කොටස් එකක්. කොහොබත් නැත්නම් කොම්පෝස්ට් කොටස් දෙකක් දැම්මත් කමන්නේ. මේ වගේ ඇති කරගත්තා ඔබට තියෙන්නේ දැන් මෙන්න මේක ඇතුළට මේ කියන්නේ අපිට අවශ්‍ය පැලය ඒ කියන්නේ ඇතුල් කරගන්න. මේ ඇතුල් කරගන්න හොඳම දෙයක් තමයි මෙන්න මේ ස්පයිඩර් ප්ලාන්ට් එක. මොකද ස්පයිඩර් ප්ලාන්ට් එකක් කියලා කියන්නේ මෙන්න මේ වගේ එයාගේ දාවක මගින් එයා නිර්මාණය කරගන්නවා. ඒ කියන්නේ අඩු වගේ දෙයක්. අපි ඒන් එකක් කපලා ගමු. මොකද ඒ කපලා අරගෙන මේ වගේ දෙයක් අරගෙන මේ වගේ අපි කඩලා ගන්නවා මේ වගේ. කඩලා අරගෙන අපිට පුළුවන් මේක ඇතුළට මෙහෙම ඇතුල් කරන්න. පොඩි දෙයක් තියෙන්නේ කිසිම ප්‍රශ්නයක් නැහැ. මෙයා සාමාන්‍යයෙන් නිකන් එන බිත්තියකට උනත් වැවෙනවා. හරි මෙහෙම එකතු කරන්න. මෙහෙම එකතු කරලා අපිට බැලුවොත් එම ඒ කියන්නේ සකසුරංගසු කරන්න කරුවොත් එම ඔබට හදා ගන්න පුළුවන් මෙන්න මේ වගේ නිර්මාණයක්. එතකොට මේක ඇතුල් කරලා උඩින් පස් චුට්ටක් දාලා ඔන්න අපේ නිර්මාණය සම්පූර්ණයි. දැන් ඔබට පුළුවන් මේ ස්පයිඩර් ප්ලාන්ට් එක වගේම මේ වගේ ෂේප්ලේරා පැලයක් හදා ගන්න. බලන්න. එතකොට ඔබට පුළුවන් ඒ ඔක්කොම ඒ කියන්නේ වර්ණ ගන්නලා මේ බෝතලය ඒ කියන්නේ මේ පැලේට උචිත වර්ණයක් ඒකට ඇතුල් කරගෙන මේ ඉමල්ෂන් පේන් ගෙතර තියනවනේ මේ වගේ දෙයක් කරන්න පුළුවන්. එතකොට අපි බලමු මෙතන ඒ කියන්නේ ඇතුල් කරගන්න පුළුවන් තවත් පැල జాතියක් මෙන්න මේ වගේ ඒ කියන්නේ එපීසියා පැල වුණත් ඔබට පුළුවන්. ඒ කියන්නේ ඇතුල් කරගත්තොත් මේ වගේ. ඒකට මේ කුඩා පැලයක් මේවා වැක් කරනවා වැඩෙනකොට ඒ වගේම තමයි මෙන්න මේ චයිනීස් ග්‍රාස්. ඒ කියන්නේ තියෙනවා වර්ග තුනක්. එකක් තියෙනවා කුරු විලාසය මේ වගේ. තව එකක් තියෙනවා අතරමැදි විලාසය. මේ දෙක විතරයි ගන්නෙ. මොකද ලොකු යෝධ විලාසය ගන්න එපා. ඒක මේකට උචිත නැහැ. ඒකට ඔබ මේ වගේ නිර්මාණයක් කරගත්තොත් ඒ කියන්නේ ඔබට තියෙනවා ඔබට පුළුවන් මේ තවදුරටත් වර්ණවත් කරගන්න මේ වගේ පෝච්චියක් අපි ගමු මෙතන. දැන් අපි ගත්තේ මේ ස්පයිඩර් ප්ලාන්ට් එක. මේ බලන්න. අපි ගත්තොත් මේ ස්පයිඩර් ප්ලාන්ට් එක මේ වගේ තිබ්බා. මේ බලන්න. එතකොට කොළ පාට ස්පයිඩර් ප්ලාන්ට් එකයි ඔට මේක විචිත්‍ර ස්පයිඩර් ප්ලාන්ට් එක. එතකොට මේ පාට වර්ණයට අපිට පුළුවන් මේ මූඩියට මේක තියන්න පුළුවන් මේ වගේ ස්ටෑන්ඩ් එකක් හදන්න. මේවත් මේ භාවිත දේවල් මේ තියෙන්නේ ඩවුන් පයිප් කෑල්ල, මේ තියෙන්නේ ඉමල්ෂන් මේ කෑන් එකක උඩ මේක අපි හැදුවා ස්ටෑන්ඩ් එක. එතකොට ඒකට උචිත විදියට අපි මේ විදිහට තිබ්බා. එතකොට මේ වගේ ඔබට පුළුවන් වර්ණ ගන්නන්න මේ වගේ ගෙදර තියෙනවා නම් ඉතිරි පේන්ට් එකක් මේ මූඩිය වහලා වක් කරන්න මෙහෙම. එතකොට ඉබේම එයාට උචිත විදියට හැදේ. එතකොට මේ ඔබට පුළුවන් මෙතනින් හිල් කරන්න. හිල් කළා ඒ කියන්නේ මොකක් හරි නූලක් දාලා එක්කෝ එල්ලලා තියන්න. එහෙම නැත්නම් ඒ කියන්නේ මේස් එක මේ විදියට ඒ කියන්නේ වර්ණවත් කරන්න. අලංකාර කරගන්න ඔබට පුළුවන් මේ වගේ. ඔයාලා අද අපි කතා කරන්නේ සරල දෙයක්. ඔබගේ විවේක කාලය මේ ආකාරයෙන් ගත කරොත් ඒ කියන්නේ එක දෙයක්. ඒ කියන්නේ නොදිරන අපද්‍රව්‍ය මේවා අපතේ යන දේවල්, ගෙදර කරගන්න දෙයක් දේවල්. ඒක අපි භාවිතා කරලා ඒ කියන්නේ අපේ වින්දනයට හවුල් කරගන්න. අපි නැවතත් කියන්නේ හැකිතරම් පැල විස්තර පැල ගස්කොළන් ඔබගේ ජීවිතයට ලං කරගන්න. ඒක තමයි ඔබ ස්වභාව ධර්මයට කිට්ටු වෙන ඉතාමත්ම කෙටි මාර්ගය.